ඉතින් ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා Pixel Star Gaming YouTube channel නෙමෙයි, Zen Night Gaming YouTube channel එකට. ඉතින් මම නම වෙනස් කරා, ගණන් ගන්න එපා. ගේම් එකෙත් එක්කම නම වෙනස් කරා. මොකද මම ගිල්ඩ් එකකට ජොයින් වුණා. ඒ ගිල්ඩ් එක නිසා තමයි Zen Night කියලා දැම්මේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් ඒ ගිල්ඩ් එකට ජොයින් වෙන්න. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ ID එක දාලා තියන්නම් ගිල්ඩ් එකේ. ඉතින් සුපිරි වැඩ ටිකක් ඕනේ ගිල්ඩ් එක ගොඩ දාන්න. ඉතින් ඒක මතක් කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මේ ගිල්ඩ් එකට ජොයින් වෙනවා නම් ඔයගොල්ලෝ ගාව නම් චේන්ජ් කාඩ් එකක් තියෙන්න ඕනේ. මොකද ඔයගොල්ලෝ නමට ඉස්සරහා සෙන් කියලා කෑල්ලක් දාන්න ඕනේ. ඒ කට්ටිය ඔයාලා ගෲප් එකට ඇඩ් කරනවා. ඉතින් එයාලා ඇඩ් කරාට පස්සේ ඔයගොල්ලන්ට ලස්සනට නම හදලා දෙයි. හරි, ඉතින් සෙට් එකම වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ අපිට එන්න තියෙන ලෝන් වොල්ෆ් රෑන්ක් සීසන් එක ගැන. ඉතින් මේක හරියටම එනවා කියලා තියෙන්නේ ඊළඟ අප්ඩේට් එකත් එක්ක. ඉතින් ඒක එන්න තියෙන්නේ මැයි 25. එහෙනම් දැන් අපි යන් කොහොමද මේක ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් මේ විදිහට තමයි අපිට ඊළඟට එන්න තියෙන ලෝන් වොල්ෆ් රෑන්ක් එක ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙහෙම පේන ඇති පල්ලෙහෙන් මේ ලෝන් වොල්ෆ් රෑන්ක් කියලා වැටලා තියෙනවා. ඉතින් මෙයාලා කියන විදිහට අපිට ඇවටාර් බැනර් හම්බෙනවා. ඉතින් ගෝල්ඩ් ගහපුවාම මේ වගේ බැනර් එකක් හම්බෙනවා. ආයෙ ප්ලැටිනම් ගහපුවාම සුපිරි ඩිසයින් කරපු බැනර් එකක ඇවටාර් එකක් හම්බෙනවා. ආයෙ ඩයමන්ඩ් ගහපුවාම හම්බෙනවා. ආයෙ හෙරොයික් ගහපුවාමත් හම්බෙනවා. ඉතින් කලින් පාර ගහන්න බැරි වෙච්ච අයට මේ පාරවත් ගහගන්න පුළුවන් කියලා මං හිතනවා. මේක ඉතින් BRCS ගහන වගේ තමා මැච් වල බූහියා ගහලා තරු අප් කරන්න තමා තියෙන්නේ. ඉතින් මේක ලේසි, මොකද අපිට මේක ලෝන් වොල්ෆ් යන නිසා වට පහෙන් ඉක්මනට ගහලා ඉවර කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න මේ වගේ වීඩියෝ හැමදාම බලන්න.